ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකට ඔයාලා සියලුම දෙනා. අද මම ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා Wi-Fi alarm system එක. ඉතින් ඔයිට කලින් මම alarm පද්ධතියක් ගැන කතා කරා GSM කියන alarm පද්ධතිය ගැන. ඉතින් ඒ alarm පද්ධතියට devices add කරද්දී කෝඩ් විදිහට තමයි ඒව ඇඩ් කරන්න තියෙන්නේ. කෝඩ් පාවිච්චි කරලා තමයි හැම දෙයක්ම සිදු කරන්නේ. Wi-Fi alarm පද්ධතිය එහෙම නෙමෙයි. ඒක හරි ලේසි. අපි බලමු කොහොමද ඒක සිදු කරගන්නේ කියලා. ඊට අමතරව මේකට ඇප් එකක් තියෙනවා. ඇප් එකකුනුත් පුළුවන් අපට විශේෂ වාසි ටිකක් ඉටු කරගන්න. ඒ විතරක් නෙමෙයි. අරගේ විදිහටම මේ alarm system එකේ තියෙනවා SIM එකක් දාලා අපට calls ගෙන්න ගන්න පුළුවන්. යම් කිසි අනතුරක detect වීමක් මේ devices වලින් ඇඩ් වුණොත් call එකක් විදිහටත් ගෙන්න ගන්න හැකියාවක් තියෙනවා. ඒට අමතරව app එකෙනුත් අපිට ලොකු වැඩ ටිකක් කරගන්න පුළුවන්. එහෙනම් අපි ඉස්සෙල්ලාම බලමු මේක ඇතුලේ මොනවද තියෙන devices කියලා. එහෙනම් මම මේක unbox කරනවා. අපි බලමු මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේක unbox කරපු ගමන්ම අපිට warranty card එක බලන්න පුළුවන්. ඒ වගේම catalog දෙකක් තියෙනවා. පොතක් වෙනින්ම තියෙනවා. ඒ වගේම catalog එකක් අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට main panel එක බලා ගන්න පුළුවන් මේ විදිහට. මම මේ main panel එක ගැන වෙනින්ම කතා කරන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේක charge කරන power pack එක තියෙනවා මේ විදිහට. ඉතින් power pack එක ඊට පස්සේ alarm buzzer එක තියෙනවා. ඉතින් මේ alarm buzzer එකේ පොඩි වෙනස්කමක් තියෙනවා. මීට කලින් මම ගෙනාපු alarm system එකේ මේ විදිහට port එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒක අපට සිද්ධ වෙනවා cables දෙකකින් unit එකට සම්බන්ධ කරන්න. ඉතින් මේකෙදි එහෙම නැහැ. port එකක් තියෙනවා. සම්පූර්ණයෙන්ම port එක ගහලා අපිට පහසුවෙන් වැඩේ කරගන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් motion detect sensor එක. ඒ වගේම තමයි remote දෙකක් අපිට බලා ගන්න පුළුවන්. 1යි 2යි remote දෙකක් තියෙනවා. ඉතින් ඒ remote දෙක අපිට හම්බ වෙනවා. ඒ වගේම තමයි door sensor එකක් හම්බ වෙනවා මේකට. ඉතින් door sensor එක අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට. door sensor එක. ඊට පස්සේ key tag දෙකක් තියෙනවා මේකේ. remote දෙකට දාගන්න. ඊට පස්සේ මේක high කරන roll plug panel එක සහ motion detect sensor එක mount කරන අපිට bracket බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ ටික තමයි panel board එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් බලමු මේ panel එකේ තියෙන දේවල් මොනවද කියලා. ඉතින් මම මේ panel එකේ cover එක මේ විදිහට මම අයින් කරගන්නවා. අයින් කරගෙන අපි බලමු panel එකේ තියෙන දේවල් මොනවද විශේෂ දේවල් කියලා. ඉතින් මෙතන හරියක සලකුණක් තියෙනවා. ඉතින් මේකෙන් තමයි අපි ඕකේ කරන්නේ. ඒ වගේම main menu එකට යන්නේ මේ හරියක සලකුණක් තියෙනවා මෙන්න මෙතනින්. ඒ වගේම back යන්නේ මෙන්න මෙතනින්. ඉහළ පහළ අපි යන්නේ මෙන්න මේ option දෙකෙන්. ඉතින් මේවා button විදිහට නෙමෙයි තියෙන්නේ. touch කරන්න තමයි තියෙන්නේ. touch කළා තමයි අපිට වැඩේ කරගන්න පුළුවන්. alarm system එක lock කරන්න සහ unlock කරන්න මේ හරිය අපිට බලා ගන්න පුළුවන්. අනිත් දේවල් ඔක්කොම තියෙන්නේ මේකේ numbers විදිහට 1 සිට 9 දක්වා. ඒ වගේම තමයි මේකේ speaker එකක් තියෙනවා. ඒ වගේම මේකේ mic එකක් තියෙනවා. අපිට recording voice cut එකක් වුණත් මේකේ දාලා තියන්න පුළුවන්. ඒ පහසුකමුත් තියෙනවා. මම අද කතා කරන්නේ මේ device add කරන එක සහ ඒක SIM එක add කරලා කොහොමද calls එන්නේ ඒ දේවල් ටික තමයි කතා කරන්නේ. ඒ ටික තමයි අපි දැනගන්න ඕන device එකේ. හරි. අපි එහෙනම් බලමු මේ panel එකේ පිටිපස්ස කොහොමද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මම මේ cover එක අයින් කරනවා. cover එක අයින් කරන් පස්සේ ඔයාලට පේනවා මම මේකට දැන් SIM එකක් දැම්මා. SIM එකක් දාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ෆෝන් එකකට SIM එකක් දාන විදිහටම port එක තියෙනවා. SIM එක දාගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ ස්ථානයේ ඔයාලට බලා ගන්න පුළුවන් alarm buzzer එකට port එකක් තියෙනවා. ඒ වගේම මේ පැත්තෙන් බලා ගන්න පුළුවන් charging port එක තියෙනවා. ඉතින් charge එක අපි ගහන්නේ මේ හරියට. හරිනේ. ඒ වගේම තමයි මෙතන panel එක on කරන්න සහ off කරන්න අපිට button එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම මේක වහන්නේ නැහැ. මෙහෙමම තියෙනවා. ඉස්සරහා වැඩ ටික ඔයාලට සිදු කරලා පෙන්වන්න ඕන නිසා. හරි. අපි දැන් මේක on කරමු. ඉතින් මම මෙන්න මේ හරියෙන් මේක on කරනවා. on කරද්දී ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඉස්සලම් පෙන්නනවා SIM එක. SIM එක වැඩ කරනවා නම් signal කුණු ටික අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම Wi-Fi මම මේක on කරලා තියෙන්නේ. මම ඒක ආපහු කතා කරන්නම් කොහොමද on කරන්නේ කියලා. අපි ඒ ඔක්කොම දැන් කතා කරමු. හරි. අපි දැන් බලමු unlock කරන්නේ lock කරන්නේ කොහොමද? ඒ වගේම
home menu එකට යන්නේ කොහොමද? ඒ වගේම තමයි settings හදාගන්නේ කොහොමද කියන එක. ඉස්සෙල්ලාම මෙතනින් අපට alarm එක on කරන්න පුළුවන්. අපි බලමු touch කරලා. හරි. ඉතින් මේ විදිහට alarm එක on කරන්න පුළුවන්. ඒ වගේම unlock කරලා මේක off කරන්නත් හැකියාවක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි මෙතනින් තමයි අපි lock කරන්නේ. මේ විදිහට lock කරලා තියෙන වෙලාවක මේ lock එක touch කරලා අපි තියෙන වෙලාවක අපි add කරලා තියෙන sensor on වුණොත් එහෙම අනිවාර්යෙන්ම alarm වදිනවා. ඒක හොඳට මතක තියාගන්න ඕන. ඒ වගේම alarm system එකක් පාවිච්චි කරද්දී ඔයාලා දන්නවා ඔය ඉස්සෙල්ලා මගේ වීඩියෝස් බලලා තියෙනවා නම් unlock කරලා තියෙනවා අපි එද්දී අපේ remote එකෙන්. ඒ වගේම අපි ගෙදරින් යද්දී නැත්නම් නිදියද්දී තමයි අපි lock කරන්නේ. lock කරලා තියෙද්දී ඒ sensor ක්‍රියාත්මක වුණොත් එහෙම අනිවාර්යෙන්ම alarm එක වදිනවා. ඉතින් ඒකත් අමතක නොකර සිදු කරන්න ඕන. මොකද lock කරන එක සහ unlock කරන එක අපිට පැටලුනොත් එහෙම අපිටම මේ sensor වැඩ කරන්න පුළුවන්. ඉතින් අපිම රැවටෙන්න පුළුවන් යම් කිසි වෙලාවක මේ sensor වැඩ කරලා. ඒ නිසා ගෙදර ඉද්දී අපි unlock කරනවා remote එකෙන් අපේ alarm පද්ධතිය. ඒ වගේම ගෙදරින් පිට වෙද්දී නැත්නම් නිදියද්දී අපි alarm පද්ධතිය lock කරනවා. එතකොට sensor වැඩ කරනවා. හරිනේ. lock and unlock. ඊට පස්සේ අපිට ඉස්සෙල්ලාම සිදු වෙනවා මේකට devices set කරගන්න. ඉස්සෙල්ලාම මම ගන්නවා remote එක. remote දෙකක් තියෙනවා. හරි අපි ඉස්සෙල්ලාම බලමු එහෙනම් කොහොමද වැඩේ කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම මට remote දෙක add කරගන්න ඕන මේ device එකට. ඉතින් මට පුළුවන් මේක ඉස්සෙල්ලාම lock වෙලා තියෙනවා නම් ඒක unlock කරගන්න ඕන. unlock කරගෙන ඔයාලට යන්න පුළුවන් මේ හරිය icon එකක් තියෙනවා. ඒක touch කරන්න. touch කරලා ඔයා යන්න ඕන මෙතන තියෙනවා parts කියලා menu එකක්. ඉතින් ඒකට යන්න ඕන. ඒකට ගිහිල්ලා මම ඒක මේ විදිහට මේ touch කරනවා. touch කළා ඒක ඇතුළට යනවා. ඒකේ තියෙනවා remote තියෙනවා. ඒ වගේම detect sensor add කරගන්න පුළුවන් අපිට. ඉතින් ඒ දෙක තමයි අපි ඉස්සෙල්ලාම දැනගන්න ඕන. ඒ දේවල් දෙක. ඉතින් මම ඉස්සෙල්ලාම remote එක add කරගන්න යනවා. remote එක ඉතින් මේකේ තියෙනවා remote කියලා. ඉතින් මම මේක ඇතුළට යනවා. ඒකේ තියෙනවා add device delete all කියලා තියෙනවා. ඉතින් මට add කරගන්න ඕන. ඒ නිසා add menu එකේ ඉස්සරහට යනවා. ඉතින් එතකොට ඔයාලට පේනවා devices එකක්වත් මේකේ add වෙලා නැහැ. 0 කියලා තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේක ඕකේ කරන්න. ඕකේ කරලා එතකොට තප්පර 20ක් යනවා. තප්පර 20ක් ඇතුළත ඔයාලට තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් remote එකේ තියෙනවා SOS කියලා බටන් එකක්. එන්න ඒක press කරන්න. හරි. ඒක press කරපු ගමන් මම මෙන්න මේ remote එක add කරගත්තා. දැන් මම මේක අයින් කරනවා. ඊගා remote එකත් add කරගන්න යන්නේ මම. ඉතින් ඒ remote එකත් add කරගන්න මම මේ add කියන එකෙන්ම නැවත ඉස්සරහට යනවා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් එක device එකක් add වෙලා තියෙනවා කියලා මේකේ පේනවා. එක කියලා තියෙනවා. එකක් add වෙලා තියෙනවා. මොකද්ද? remote එකක් අපි add කරලා තියෙනවා. remote එකේ යටතේ devices දෙකක්. ඉතින් ඒකෙදිත් එකක් තියෙනවා. තව එකක් add කරගන්න ඕන. මේක ඉස්සරහට යන්න හරි එක icon එකක් තියෙනවා. ඒ හරිය touch කරන්න. එතකොට තප්පර 20 අර විදිහටම යනවා. ඉතින් ඒකෙදිත් ඔයාලට කරන්න තියෙන remote එකේ SOS කියන බටන් එක press කරන්න. එතකොට මේ remote එකත් මේ විදිහට අපිට add කරගන්න පුළුවන්. දැන් අපි බලමු මේ remote වැඩ කරනවද කියලා. බලන්න. unlock වෙනවා. system on. ඒ වගේම lock කරන්න පුළුවන්. system disarm. මේ option දෙක තමයි remote එකට අපිට දීලා තියෙන්නේ. හරිනේ. අපි එහෙනම් remote එක add කරගත්තා. ඊට පස්සේ අපි door sense එක add කරගමු. මේ door sense එකේ හරිම ලේසි මේක on වෙලා තිබුණ නැහැ. මේක ගලවලා මේක ඇතුලේ තියෙන switch එකක්. ඒ switch එක on කරගන්න අනිවාර්යෙන් on කරගන්න ඕන. බැටරි බහින්න නිසා තමයි පැකින් එකකින් එද්දී ඒවා on කරලා එන්නේ නැත්තේ. ඔයා වැඩේ කරන්න ගද්දී අනිවාර්යෙන්ම මේක ඇතුලේ තියෙන බටන් එක on කරගන්න power on බටන් එක. එතකොට තමයි මේ විදිහට නිල් පාට ලයිට් එකක් ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ. එහෙම නැති වුණොත් මේක off වෙලා තිබුණොත් මේ නිල් පාට ලයිට් එක ඔයාලට බලා ගන්න හම්බෙන්නේ නැහැ මෙහෙම ප්‍රෙස් කරද්දී. හරිනේ. ඒක මම on කරලා තියෙන්නේ. අපි එහෙනම් බලමු මේ door sense එක කොහොමද මේ system එකට add කරගන්නේ කියලා. හරි. ඒක सिद्ध කරගන්නෙත් අර විදිහටම තමයි. මේ හරියක icon එකක් තියෙනවා. ඒක touch කරන එකෙන් තමයි අපි settings වලට යන්නේ. ඊට පස්සේ arrow keys වලින් down යන්න parts කියලා තියෙනවා. ඉතින් මේ parts කියන එක ඇතුළට යන්න. ඇතුළට ගියාම remote තියෙනවා. අපි remote දෙක add කරලා තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා detector කියලා. ඉතින් මේ detector කියන එක ඇතුළට තමයි අපි
door sense එක ඒ වගේම smoke sense එක ඒ විතරක් නෙමෙයි motion detect sensor add කරන්නේ මෙන්න මේක තුලින්. ඉතින් මම down ගිහිල්ලා detector කියන එක ඇතුළට යනවා. ඇතුළට ගිහිල්ලා දැන් මේක add කරන්න යන්නේ add කියලා තියෙනවා. ඉතින් add කියන එක ඇතුළට යනවා. ඉතින් ඒක ඇතුළට ගියන් පස්සේ ඔයාලට පේනවා IR sense එකක් add කරගන්න පුළුවන්. ඒ වගේම අපි තව බලමු මොනවද තියෙන්නේ කියලා. door sense එක තියෙනවා. මම මේ door sense එක කියන එක තෝරා ගන්නවා. arrow keys වලින් යන්න menu අතර මාරු වෙන්න පුළුවන්. smoke sense එක තියෙනවා. ඒ වගේම gas sense එක තියෙනවා. බලන්න මේ device එක නම මොකක්ද කියලා. මේක door sense එකක්. මම තෝරගන්නේ door sense එක කියන එක. ඉතින් මේකේ තියෙනවා door sensor කියලා. නැත්නම් window sensor කියලා. ඉතින් ඒක මම add කරගන්නවා. ඊට පස්සේ මම down යනවා පල්ලහැට. පල්ලහැට ගිහිල්ලා මේ හරිය තියෙනවා තවම device set කරලා නැහැ 0 කියලා තියෙන්නේ. මම ඒක ඇතුළට යනවා. ඒක ඇතුළට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අර විදිහටම තප්පර 20ක් යනවා. ඒ කාලය තුල මේ door sense එකේ බටන් එකක් තියෙනවා. මෙන්න මේ බටන් එක උඩින්ම තියෙන බටන් එක ඒක press කරන්න. හරි. press කරපු ගමන්ම ඒ device එක add වෙනවා මේකට. එහෙනම් අපි මේකත් add කරගෙන ඉවරයි. ඊට පස්සේ අපිට add කරගන්න තියෙනවා motion detect sensor එක. ඉතින් motion detect sensor එකේ මෙන්න මේ පැත්තේ බටන් එකක් තියෙනවා. ඉතින් මේක press කරලා තමයි මේකට add කරන්නේ. ඒ වගේම තමයි මේ පැත්තින් අපිට බලා ගන්න පුළුවන් එළියෙන් තියෙනවා මේ sensor එක on කරගන්න ඕන. නැත්නම් මේක add කරගන්න බෑ. ඒ නිසා මම මේක on කරනවා මේ බටන් එකේ. හරි. දැන් මෙතන ඔයාලට පේනවා නිල් පාට ලයිට් එකක් පත් වෙනවා. දැන් මේක on වෙලා තියෙන්නේ. මෙන්න මේක press කරලා තමයි add කරන්නේ. දැන් මේකේ අපි මේ බටන් එක press කරලා මේක පිටිපස්සේ තියෙන්නේ. මම add එකට යනවා. add එකට ගියපු ගමන් තියෙන IR sensor කියලා. ඉතින් ඒක තමයි මේක. ඒ නිසා මම පල්ලෙහාට යනවා. device එකක් add වෙලා තියෙන්නේ. ඉතින් door sensor එකක් අපි add කරලා තියෙන්නේ. දැන් අපි motion detect sensor එක තමයි add කරන්න යන්නේ. ඉතින් අපි එහෙනම් add කරමු ඒ විදිහට. ඉතින් මේක ඇතුළට ගියා. තප්පර 20ක් යනවා. මෙන්න මේ පැත්තේ බටන් එක තියෙනවා. මේ බටන් එක press කරනවා. හරි. මෙන්න add වුණා. ඉතින් මම remote දෙක add කරා. ඒ වගේම door sensor එකක් තිබුණා ඒක add කරා. door sensor 5ක් 10ක් 15ක් 20ක් 25ක් add කරන්න පුළුවන්. හරිද? තියෙන ගාන ඒ විදිහට add කරගෙන යන්න පුළුවන්. ඒ වගේම remote නම් සාමාන්‍යයෙන් දෙකයි හම්බෙන්නේ. ඒ වගේම තමයි motion detect sensor අපට අවශ්‍ය ප්‍රමාණයට අනුව add කරගන්න පුළුවන්. මේකට හම්බෙනවා එක motion detect sensor එකයි, door sensor එකයි, remote දෙකයි, panel එකයි, එළම් බස එකයි. ඉතින් ඊට වැඩි ඔයාට door sensor, smoke sensor, ඒ වගේම gas sensor මෙන්න මේවා add කරගන්න ඕන නම් ඒ devices වෙනෙම මිලදී ගන්න සිදු වෙනවා. එහෙනම් අපි බලමු කොහොමද දැන් අපි SIM එක add කරගන්නේ කියලා. SIM එකේ තියෙනවා පොඩි දේවල් ටිකක්. ඒතකොට calls යන්න ඕන numbers තියෙනවා. ඒවා අපි add කරන්න ඕන. දැන් මේකට මම SIM එකක් දාලා තියෙන්නේ. SIM එකක් දාන එක හරි ලේසියිනේ. ඒ වුණාට අපි මේකට number එකක් දෙන්න ඕන. ඉතින් ඒ number එකට තමයි call එකක් එන්නේ මේ panel එකේ. හරිද? එහෙනම් අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. හරි අපේ මේ ෆෝන් නම්බර් එහෙනම් දෙන්නේ කොහොමද කියලා බලමු. අර විදිහටමයි හරි එක අයිකන් එකක් තියෙනවා. ඉතින් ඒක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් settings තියෙනවා. phone කියලා තියෙනවා. මෙන්න මේ phone කියන menu එකට යන්න. ඊට පස්සේ ඒක ඇතුළට යන්න. ඇතුළට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් phone number කියලා තියෙනවා. call ඉරා phone number කියලා තියෙනවා. ඒ වගේම SMS phone number කියලා තියෙනවා. ඒ කියන්නේ call එකක් කියන්න අපේ නම්බර් එක දෙන්නත් පුළුවන්. ඒ වගේම තමයි SMS එකක් යවන්න වෙනම නම්බර් එකක් දෙන්නත් පුළුවන්. නැත්නම් ඒ නම්බරේ දෙන්නත් හැකියාවක් තියෙනවා. ඉතින් මම යනවා මේක ඇතුළට. මම මේ විදිහට නම්බර් එකක් දීලා තියෙනවා 075 මගේ නම්බරේ මම දීලා තියෙනවා. ඉතින් ෆෝන් එකක් මෙතන තියෙනවා. අපි බලමු වැඩ කරන්නේ කොහොමද ඒ දේවල් කියලා. ඉතින් නම්බර් අපිට 5ක් ඇඩ් කරන්න පුළුවන් මේකට. ගෙදර ඉන්න කට්ටියගේ 5 දෙනෙක් ඉන්නවා නම් 5 දෙනාගේම නම්බර්ස් 5ක් ඕනනම් ඇඩ් කරන්න පුළුවන්. හැබැයි රිමෝට් නම් දෙකයි තියෙන්නේ. ඉතින් එයාලට කෝල්ස් ගිහිලා දැනුම් දීමක් කරනවා සෙන්සර් වුන් වුණා කියලා. ඒ වගේම තමයි මේකේ SMS වලටත් අපිට බලා ගන්න පුළුවන් නම්බර්ස් 5ක් ඇඩ් කරන්න පුළුවන්. මම එකක් විතරක් ඇඩ් කරලා තියෙනවා. ඉතින් ඇඩ් කරන්නේ කොහොමද කියලා ඔයාලට ලොකු දෙයක් නැහැ. ඉතින් ඔයාලට තියෙන්නේ නම්බරේ ටයිප් කරන්න. ටයිප් කරලා මේ හරි සලකුණ උඩ ටච් කරන්න තියෙන්නේ. එතකොට ඒක ඕකේ වෙනවා. හරිනේ. හරි ලේසි ඈ. ඉතින් ඔන්න මම ෆෝන් නම්බර් එකත් ඇඩ් කරලා තියෙනවා කෝල්ස් යන්න ඕන නම්බරේ. දැන් අපි බලමු ෆෝන් එකට ඇප් එකක් දාගන්න නැතුව
සාමාන්‍ය විදිහට මේක කන්ට්‍රෝල් වෙන්නේ කොහොමද මේ devices වැඩ කරන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ හරියෙන් තියෙනවා පොඩ්ඩක් හරවලා තියෙනවා නැත්තම් මේක මගේ motion detect වීම නිසා on වෙන්න පුළුවන් නිසා හොයාගන්න බෑනේ. ඒ වගේම මම මෙන්න මේ හරියෙන් තියෙනවා. මෙන්න මේ හරියෙන් door sense එක තව කෑල්ලක් තියෙනවා. ඒකත් ලං කරලා මේ විදිහට තියෙනවා. තියලා මම රිමෝට් එක අතට ගන්නවා. ඉතින් ඔයාලට පේනවා මේ හරියෙන් මගේ ෆෝන් එක තියෙනවා. දැන් මේකට කෝල් එකක් එනවද කියලා තමයි මම බලන්නේ. හරි. අපි එහෙනම් දැන් බලමු මේක අන්ලොක් කරලා සෙන්සර් කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් තප්පර 20ක් හෝ 10ක් යනවා. අපි මේක ලොක් කරන් පස්සේ ඊට පස්සේ තමයි මේ සිදු වුණොත් මේක ඔන් වෙන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ හරියෙන් බලා ගන්න පුළුවන්. ෆෝන් එක තියෙනවා. මේ ෆෝන් එකට කෝල් එකක් එන්න ඕනේ මේ සිස්ටම් එකෙන්. ඒ වගේම මේ සිස්ටම් එකෙන් අනිවාර්යෙන් එලාම් එක වදින්න ඕන. හරි. දැන් ලොක් කරලා තියෙන්නේ. දොරක් ඇරෙනවා නම් මේ දෙක ඈත් වෙනවා. නේද? ඩෝර් සෙන්සර් එකේ. එහෙනම් මම මේක චුට්ටක් ඈත් කරනවා. හරි. ඔයාලට එහෙනම් පේනවා ඇති මම මේක ඕෆ් කරනවා. කෝල් එකක් ආවා නේද? ඒ ආවේ මේ සිස්ටම් එකේ ඇතුලේ තියෙන SIM එකෙන් තමයි මේකට කෝල් එකක් ඇවිල්ලා දැනුම් දීමක් කරේ සෙන්සර් ඔන් වුණා කියලා. දැන් අපි බලමු මේ motion detect sensor එක කොහොමද ඔන් වෙන්නේ කියලා. ඉතින් මම අර විදිහටම මේක ලොක් කරනවා ඉස්සෙල්ලාම. ඉතින් තප්පර 16ක් කියලා වැටෙනවා. තප්පර 16 යනකම් ඉන්න ඕන. අපි බලමු motion detect සෙලවීමක් දීලා. හරි. ඉතින් ඔයාලට ඔයාලා දැක්කා වැඩ කරනවා නේද? සෙන්සර් ටික වැඩ කරනවා. හරි. ඔය විදිහට තමයි device set කරගන්නේ. ඒ වගේම තමයි තවත් පොඩි දේවල් ටිකක් මම මේක කතා කරනවා. දැන් මෙතනින් එහාට මම පොඩ්ඩක් ඔයාලට පැහැදිලි දසුන් ටිකක් බලා ගන්න පුළුවන්. ආපුවම මම කියලා දෙන ඔයාලට settings වලට යන්නේ කොහොමද කියලා. අතනදී අපි කරපු දේවල් ඔයාලට පැහැදිලිව පෙවුන්නේ නැත්නම් ඒ දේවල් කොහොමද කරන්න කියලා මේ හරි සලකුණ ටික් කරද්දී අපිට යන්න පුළුවන් කොහටද settings වලට. ඉතින් settings වලට බලා ගන්න පුළුවන්. අපි device set කරගන්නවා නම් parts කියලා තියෙනවා. ඉතින් ඒකට down ගිහිල්ලා parts එක ඇතුළට යන්න ඕන. මේ හරි සලකුණ touch කරලා. ඉතින් ඔයාලට පේනවා මෙතන remote කියලා තියෙනවා. ඉතින් මෙතනින් තමයි අපි remote එක add කරලා තියෙන්නේ. මම ඇතුළට ගිහිල්ලා බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් add කියලා ඒ menu එක ඇතුළට ගියොත් මෙතන 2යි කියලා තියෙනවා. ඒ කියන්නේ remote දෙක මේකට add වෙලා තියෙනවා කියලා තමයි පෙන්වන්නේ. මම ආපස්සට යනවා. ඉතින් add කරගන්නවා නම් කරන්නේ මේක කෙලිම ටික් කරලා අර devices වල තියෙන button එක press කරන්න විතරයි තියෙන්නේ මේ කාලය තුල. හරිනේ. ඒ වගේම තමයි detector කියලා තියෙන එකට යන්න. ඒකට ගිහිල්ලා හරි සලකුණ උඩ touch කරන්න. touch කරාන් පස්සේ add වලට යන්න. add වලට ගියන් පස්සේ වාට IR කියලා තියෙනවා. ඉතින් මෙතනින් එකින් එක තෝරලා ගන්න door sensor තියෙනවා. smoke sensor තියෙනවා නේද? gas sensor එක තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ අදාළ එක select කරන්න. select කරලා down යන්න. down ගිහිල්ලා මේ විදිහට තප්පර 20ක් යනවා. ඒ අතර ඒ smoke sensor එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් motion detect sensor එක වෙන්න පුළුවන්. ඒ sensor එක add කරන්න පුළුවන්. එහෙම නැත්නම් door sensor එක add කරන්න පුළුවන්. හරිනේ. පැහැදිලි නේද? ඒ වගේම තමයි මේ devices delete කරනවා නම් එක පාරටම ඔයාලට delete කරන්නත් පුළුවන්. all ගිහිල්ලා මේ විදිහට delete කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම මේක delete කරා. හරිද? ඒ වගේම තමයි අපි add කරගත්ත devices දෙක මම දැන් delete කරලා තියෙන්නේ. හරිනේ. ඔන්න delete කරා. ඒ වගේම තමයි මම ආපස්සට යනවා. remote දෙක delete කරනවා නම් එතනදිත් ඔයාලට පුළුවන් remote එක ඇතුළට ගිහිල්ලා delete all කියලා තියෙනවා. ඉතින් ඒක ඇතුළට ගිහිල්ලා devices දෙකක් පෙන්නනවා. ඒක මේ විදිහට delete කරන්න පුළුවන්. add කරන්න add කියලා තියෙනවා. delete කරනවා නම් delete වලට ගිහිල්ලා ඒ විදිහට වැඩේ කරන්න පුළුවන්. ඒ වගේම තමයි
ෆෝන් නම්බරේ අපි ඇඩ් කරගන්නේ. හරියක සලකුණක් තියෙනවා. ඉතින් ඒක ටච් කරන්න. ටච් කරලා settings තියෙනවා. ඒකේ පල්ලහැට යන්න phones කියලා තියෙනවා. ඉතින් ඒක ටච් කරන්න. ඒක ඇතුළට යන්න ගිහිල්ලා මෙතන තියෙනවා calls phone number කියලා තියෙනවා. දෙවෙනියට තියෙනවා SMS phone number කියලා තියෙනවා. ඉතින් ඒක ඇතුළට ගියන් පස්සේ මගේ ෆෝන් එකේ නම්බරේ තමයි මම ඇඩ් කරලා තියෙන්නේ. ඒ නිසා තමයි මගේ එකට කෝල් එකක් ආවේ. ඔයාලට පේනවා නම්බර්ස් 5ක් මේකට ඇඩ් කිරීමේ හැකියාවක් තියෙනවා. හරි. ඒ දේවල් ඇඩ් කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ගිහිල්ලා මේ විදිහට ටයිප් කරන්න තියෙන්නේ. හරිද? අදාළ නම්බරේ ටයිප් කරලා ඕකේ කරන්න. මේ හරි සලකුණ උඩ ටච් කරන්න ඕන. මම ආපස්සට යනවා. බෑක් යනවා. මම බෑක් යනවා. මොකද මේ මම ඇඩ් කරලා තියෙන්නේ මම දැන් කරලා පෙන්නනවා ඒක. ඒ වගේම SMS එකටත් ඒ විදිහටම තමයි ඒ අදාළ නම්බරේ දෙන්න තියෙන්නේ. හරිද? හරි ලේසි. ලොකු දේවල් ටිකක් නැහැ. හරි. ඊගාව එක තමයි විශේෂම දේවල් ටික. WIFI කියලා තියෙනවා. මේ WIFI එක ඔන් කරලා තියන්න ඕන අනිවාර්යෙන්ම ඔයාගේ ෆෝන් එකට මේකට අදාළ ඇප් එක දාගෙන මේක කන්ෆිගරේෂන් කරගන්නවා නම් මේ WIFI එක ඔන් කරන්න ඕන. ඉතින් මම මේක ඔන් කරලා තියෙන්නේ. ආපහු ඔන් කරන විදිහ මම පෙන්නන්නම්. ඒක ඇතුළට යන්න ඕන. ඇතුළට ගියන් පස්සේ ඔයාලට පේනවා ස්මාර්ට් ලින්ක් කන්ෆිගරේෂන් කියලා තියෙනවා. ඉතින් ඒක උඩ ටච් කරන්න. ඒකට අදාළව. එතකොට ඒක උඩ ටච් කරලා තමයි අපි ෆෝන් එකට අපි ඇප් එක දාගෙන කන්ෆිගරේෂන් කරද්දි මෙන්න මේ වැඩේ සිදු කරන්න ඕන. හරිනේ. අපි එහෙනම් බලමු තවත් පොඩි දේවල් ටිකක්. ඉතින් පල්ලහැට යද්දී ඔයාලට පේනවා රෙකෝඩ් කියලා තියෙනවා. ඉතින් අපිට මේ එලාම් එක වෙනුවට වොයිස් රෙකෝඩ් එකක් අපිට යූස් කරන්නත් පුළුවන්. හරිද? ඉතින් අපිට මේකෙදිම රෙකෝඩ් එකක් කරගන්න පුළුවන්. අපි බලමු කොහොමද කරන්න කියලා. ඉතින් රෙකෝඩ් කියලා තියෙනවා. මම මේ රෙකෝඩ් කියන එක ඇතුළට යනවා. එතකොට ඔයාලට පේනවා තප්පර 17ක් නේද? 20 ඉඳලා අඩු වෙනවා. මම මේ කියන එක දැන් මේකේ රෙකෝඩ් වෙනවා. ඉතින් මේ අපිට මැදින් නතර කරන්න බෑ. සම්පූර්ණයෙන් මේ තප්පර 20 අඩු වෙලා 0 වලට යන්න ඕන. මම හිතන්නේ මම මේ කතා කරපු එක දැන් රෙකෝඩ් වෙලා ඇති මේ පැනල් එකේ. හරි. අපි එහෙනම් ඒක ප්ලේ තප්පර 17ක් නේද? ඉස්සෙල්ලා අඩු වෙනවා. මම මේ කියන එක දැන් මේක රෙකෝඩ් වෙනවා. ඉතින් මේ අපිට මැදින් නතර කරන්න බෑ. සම්පූර්ණයෙන් මේ තප්පර 20 අඩු. හරි. දැන් ඔයාලට ඇහෙන්නේ නැති මං ඔයාලට ඒක කිය රෙකෝඩින් කරා. ඒ රෙකෝඩ් එක දැන් තියෙනවා. ඉතින් අපිට මේක වොයිස් එකක් විදිහට වොයිස් රෙකෝඩ් එකක් විදිහට රෙකෝඩ් කරලා එලාම් එක විදිහට යූස් කරන්නත් පුළුවන්. ඉතින් ඒ පහසුකම් ටිකකුත් මෙන්න මේකේ ඇඩ් වෙලා තියෙනවා. හරි. එහෙනම් ඔයාලට දැන් තේරෙන්නේ නැති කොහොමද එලාම් සිස්ටම් එක වැඩ කරන්නේ, ඒ වගේම අපි කන්ෆිගරේෂන් කරගන්න විදිහ. ඉතින් මම අද වීඩියෝ එකකින් අරන් එන්නේ නැහැ ඇප් එක කොහොමද කන්ෆිගරේෂන් කරගන්නේ කියලා. ඊගා වීඩියෝ එක අනිවාර්යෙන් මම ගේන්නේ මේ එලාම් පද්ධතියේ ඇප් එක කොහොමද කන්ෆිගරේෂන් කරගන්නේ කියන එක. ඉතින් ඒක බලාපොරොත්තුෙන් ඉන්න. මේ වීඩියෝ එක දිග වැඩි වෙච්ච නිසා මම අද මේ විදිහට මේ වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් අපේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන්ම අපිව subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් හැමෝටම share කරන්න, like එකක් දාන්න, ප්‍රශ්න තිබුණොත් කමෙන්ට් එකක් දාලා ඒ ගැන විස්තර අහන්න අපි. එතකොට අපි කමෙන්ට් එකකින් උත්තර දෙන්නම්. එහෙම නැත්නම් වෙනෙන්ම වීඩියෝ එකකින් ඒ ගැන කතා කරන්නම්. ඉතින් අද මේ විදිහට අපේ වීඩියෝ එක නිමා කරද්දී ඊගා වීඩියෝ එක ඉතා ඉක්මනින් අරගෙන එන බලාපොරොත්තු ඇතුව අපි අදට ඔබෙන් සමුගන්නවා. ඔයාලා ඔක්කොටම සුබ දවසක් ආයුබෝවන්.